සුබ දවසක් හැමෝටම 7 ඩිස්කවර් එක එකතු වුණාට බොහොම ස්තුතියි. අද ඔයාලා බලන්න යන්නේ මච්චා B-roll මච්චා green tea B-roll එකේ behind the scenes එක. අපි බලමු එහෙනම් කොහොමද මේ වීඩියෝ එක කරේ කියලා. මුලින්ම මම වීඩියෝ එක කරන හැටි කටුවට ඇඳගත්තා කොහොමද කියලා. මේක Cinepo PP10 එකෙන් තමයි ෂූට් කරන්නේ. Sony camera A7 III එක තමයි යූස් කරන්නේ මම. මේ වීඩියෝ එකට යොදාගත්තා මේ වගේ ග්ලාස් එකක්. තව තියෙනවා මේ වගේ කප් එකක්. මේකෙන් තමයි green tea එක මික්ස් කරන්නේ. මේකත් යොදා ගන්නවා මික්ස් කරන්න මේ වගේ. තව මේක තමයි green tea එක කුඩු එක. මිල්ක් එක තමයි මික්ස් කරන්නේ. මිල්ක් භාගයයි green tea මේක උණු වතුරෙන් දිය කරගෙන තමයි හදන්නේ. කතාව යූස් කරනවා මම මේකේ බිස්කට් එකක් මච්චාව. ඒකත් අන්තිමට යූස් කරන්න බලාපොරොත්තු වෙනවා. බලමු මච්චා B-roll එක කොහොමද කියලා. අපි බලමු වීඩියෝ එක කොහොමද එඩිට් වෙන්නේ කියලා. මෙතන දැන් ස්ක්‍රීන් එක ෂෙයා කරන්න මම කොහොමද කියලා. හොඳයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට බයි බයි.